සරණයි ශ්‍රද්ධාවන්ත පින්වත් ඔබ සියලු දෙනාට පින්වත්නි සමසිත සුවපත් කරන්නට ලෝතර ශ්‍රී සද්ධර්මය මුළු ලොවටම බෙදා හරින බෞද්ධ නාලිකාවේ මහනුවර මධ්‍යස්ථානයේ මගින් ඔබ වෙත ගෙන එන මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් ආරම්භ කිරීමටයි මේ සූදානම් වන්නේ. පින්වත්නි මේ උතුම් සදහම් දේශනාව පැවැත්වීම සඳහා අප සිදු කළ ගෞරවනීය ආරාධනාව පිළිගෙන මේ උතුම් සදහම් මණ්ඩපය වෙත වැඩම කොට වදාළ පූජනීය කෝරළයාගම සරණතිස්ස පින්වත් ස්වාමීන් වහන්සේව අප සියලු දෙනාම එක්ව සාදු නහඳ පවත්වා වන්දනා කරමු. සාදු සාදු සාදු. පින්වත්නි මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් ඔබ වෙත ගෙන එන්නට පින්බර දායකත්වයේ ලබා දෙන්නට යෙදෙන්නේ වාරියපොළ රන්දෙනිය වැවපාරේ පදිංචි සමන් මාන්නප්පෙරුම මහතා සමග නිලුෂා රාජකරුණා මහත්මිය විසින්. එසේනම් ඔබ අප කෙරෙහි මෙත් සිතින් මේ උතුම් සදහම් දේශනාව පවත්වන්නට ගෞරවනීය දේශකයන්න් වහන්සේට নমස්කාර පූර්වකව ආරාධනා කර සිටිමු. අවසරයි ස්වාමීන් වහන්ස. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. සද්ධර්ම ශ්‍රවණය කිරීම සඳහා සහභාගී වෙන
පින්වත් දසසිල් මෑණියන් වහන්සේලා ප්‍රධානව අද ධර්ම දේශනාවේ ප්‍රධාන දායකත්වයේ දරන සමන් මාන්න පෙරුම මහත්මයා ඇතුළු සත්පුරුෂ කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ ලෞතර ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගන්නත් ඒ තුලින් සුගතිගාමී වූ පරලොව ආයිති භවයකින් සැනසීමේ උතුම් පරමාර්ථයත් ඇතුවයි මේ සද්ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. පිනතුනි අද ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ ධම්මපද පාළියේ සඳහන් වන තවත් උතුම් ගාථා රත්නයක්. දිසෝ දිසං යන්තං කෛරා වේරි වාපන වේරින මිච්ඡා පනිහිතං චිත්තං පාපියෝනං තතෝ කරි. මේ ගාථා රත්නේ සරල තේරුම පිළිබඳව සිහිපත් කළොත් දිසෝ කියලා මෙතන හැඳින්වුවේ හොරෙකුට. දිසෝ දිසං යන්තං කෛරා හොරෙක් තවත් ඒ වාගේම හොරෙකුට යම් අපරාධයක් කරයිද වේරි වාපන වේරින වෛරක්කාරයෙක් තවත් ඒ වගේම වෛරක්කාරයෙකුට යම් අපරාධයක් කරයිද එනතර මේ කාරණා දෙකටම වඩා මිච්ඡා පනිහිතං චිත්තං පවට නැඹුරු කරගත්ත හිත අපිට මහා බරපතල අපරාධයක් කරනවා කියන එකයි මේ ගාථාවේ සරල තේරුම. හොරෙක් හොරෙකුට කරන අපරාධයකට වඩා කියලා කියහම හොරෙක් සාමාන්‍ය මිනිහෙකුට කරදරයක් කරනවට වඩා තමන් වගේම තවත් බිහිසුණු හොරෙකුට අපරාධකාරයෙකුට කරදරයක් කරන්න සූදානම් වෙනකොට ඒ කරදරයත් ඊටාම බිහිසුණු කරදරයක්. සාමාන්‍ය මිනිහෙක් පාලනය කරන්න මර්ධනය කරන්න සමහර වෙලාවට පිහියක් එහෙම නැත්නම් තුවක්කුවක් පෙන්නන්න විතරයි ඕනේ. එයින්ම සාමාන්‍ය පුජ්‍යලියෝ නිශ්ශබ්ද වෙනවා. නමුත් Taman වගේම තවත් හොරෙක් එහෙම පාලනය කරන්න බැරි මේ පුද්ගලයා සමහරට පිහියක් පෙන්නනකොට අර පුද්ගලයා ගාව පිස්තෝලයක් තියෙනවා. මොහු පිහියක් පෙන්නනකොට අනික් පුද්ගලයා ගාව කඩුවක් තියෙනවා. ඒ වගේ තවත් හොරෙකුට අපරාධයක් කරන්න යනකොට ඒක බිහිසුණු එකක්. ඒ වගේම තමයි වෛරක්කාරයෙක් තවත් වෛරක්කාරයෙකුට කරදරයක් කරනකොට ඒකත් ඊටාම භයානක අපරාධයක්. හැබැයි මේ දෙකටම වඩා භයානකයි කියලා දේශනා කළේ වැරදියට පිහිටවාගත්ත හිත අපිට මහ භයානක අනතුරක් කරනවා. පින්නතනි හොරෙක් එහෙම නැත්නම් වෛරක්කාරයෙක් අපිට කරදරයක් කරනවා නම් එහෙම නැත්නම් තවත් වෛරක්කාරයෙකුට කරදරයක් කරනවා නම් කරන්න පුළුවන් උපරිමය තමයි මරලා දාන්නේ.
ඊට වඩා නම් දෙයක් කරන්න කොහොමවත් බෑ. මරණ එක තමයි උපරිම දේ. නමුත් පින්නතුනි වැරදියට පිහිටවාගත්ත හිත මරුණට පස්සේ අපි සතර අපායටම අරන් යනවා. හොරාට බෑනේ අපි අපායට දාන්න. වෛරක්කාරයාට බෑනේ අපි අපායට තල්ලු කරන්න. ඔහුට පුළුවන් මරන්න විතරයි. පාපේ පිහිටවපු හිත තමයි සංසාරේ සතර අපායේ අවුරුදු අසංඛ්‍ය ගණන් අපි අරගෙන යන්නේ. ඒ හින්දා අර දෙකටම වඩා හරි භයානකයි වැරදියට පිහිටවපු හිත. මේ ගාථා රත්නේ අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ නන්ද කියන ගොපල්ලට. අනාථපිණ්ඩික සිටුතුමාගේ ගවයෝ බලාගන්න ගොපල්ලෙක් හිටිය නන්ද කියලා. නන්ද ගොපල්ලෙක් වුණාට හරි ධනවත් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. නන්ද ධනවතෙක් වුණාට නන්ද තමන්ගේ රැකියාව ඒ විදිහටම කරගෙන ගියා. එක දවසක් නන්දට හිතෙනවා මටත් බුදුරජාණන් වහන්සේට දානයක් දෙන්න ලැබුණොත් කියලා. මොකද නන්ද හරි කීකරු සේවකයෙක්. අඩ මාසයකට මාසයකට එකමාරකට මේ වගේ අවස්ථාවන් වල දීකිරි ගිතෙල් ආදී පස්ගෝ රස අරගෙන තමන්ගේ ස්වාමියා බලන්න එන නන්ද සවැත් නුවරදී බුදුරජාණන් වහන්සේ දකින්නත් නිතර යනවා. සිටුමාලිගාවේදීත් භාග්‍යතුන් වහන්සේ මුණ ගැහෙනවා ඇති. ඉතින් සිටුමාලිගාව හැමදාම බුද්ධ ප්‍රමුඛ මහා සංඝයාට දානශාලාවක්. ඉතින් නන්දට හරි ආසාවක් ඇති වුණා දානයක් දෙන්න. බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණ වෙලාවක ආරාධනා කළා ස්වාමීනි මගේ ගෙදරිනුත් දානයක් වළඳන්න වඩින්න කියලා. ආරාධනාව නම් බාරගත්තා. අහවල් දවසේ වඩින්නම් නන්ද කියලා භාග්‍යතුන් වහන්සේ සිහිපත් කිරීමක් කළේ නැහැ. නන්දට සතුටුයි ආරාධනාව බාරගත්ත එක ගැන. නමුත් දිනේ තාම දන්නේ නැහැ. කාලයක් ගත වෙලා ගියා. නන්ද බලාපොරොත්තුෙන් ඉන්නවා. එක දවසක් ධර්මචාරිකාවේ වැඩම කරලා ආපහු වඩින අපේ බුදුරජාණන් වහන්සේ නන්දගේ ගෙවල් තියෙන ඉසව්වෙන් වැඩලා ඒ ගෙවල් තියෙන ඉසව්වේ වනාන්තරයක නතර වුණා. නන්දට ආරංචි වුණා බුදුරජාණන් වහන්සේ අද ළඟටම වැඩලා කියලා. නන්ද බොහෝම සතුටින් ඒ වනලැහැබට ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණා. වන්දනා කරලා එකත් පස්සෙක වාඩි වෙලා ටික වෙලාවක් කතා බහ කළා. ඔය අතරේ නන්ද බුදුරජාණන් වහන්සේට මතක් කළා. ස්වාමීනි අද අපේ ගෙවල් තියෙන ළඟටම වැඩලා ඉන්නේ. මගේ අර ආරාධනාවට අනුව හෙට භාග්‍යතුන් වහන්සේ මගේ ගෙදර දානෙට වඩිමුද කියලා. හා කීවා. නන්දට පුදුම සතුටක්. නන්ද වහාම ගෙදර ගිහිල්ලා හෙට බුද්ධ ප්‍රමුඛ මහා සංඝයාට දන් දෙන්න සූදානම් වුණා. සියලුම දේ මේ පැය ගාන ඇතුළත නන්ද සූදානම් කළා. ගෙදර හරියට මිහිබට දිව්‍ය ලෝකයක් වගේ. බොහොම අලංකාරව සරසලා. භාග්‍යතුන් වහන්සේ වඩින මාවත ඒ මාවතත් එහෙමයි. විශාල පිරිසක් පින්කමටත් ආවා. හුඟක් අය නන්දගේ සැරසිලි බලන්න කැමැත්තක් දක්වලා තිබුණා. භාග්‍යතුන් වහන්සේ දානෙට වැඩම කළා. ප්‍රණීතව සකස් කරගත්ත භෝජන බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට පූජා කළා. දානේ වළඳලා ඉවර වුණාම නන්ද බුදුරජාණන් වහන්සේට මතක් කළා ස්වාමීනි මට අනුකම්පා කරනසේක්වා. මටත් පින් ඇත්තම් භාග්‍යතුන් වහන්සේ තවත් දවස් 6ක්
මගෙන්ම දන් වළඳන සේක්වා කියලා. ඒ ආරාධනාවත් බාරගත්තා. එතකොට එක දිගටම නන්ද දවස් 7ක් බුදුරජාණන් වහන්සේට දන් දුන්නා. 7 වෙනි දවසේ දානේ වළඳලා අවසානයේ අපේ බුදුරජාණන් වහන්සේ දානේ වැළඳීමෙන් පස්සේ සිදු කරන අනුශාසනාව සිද්ධ කළා. මේ අනුශාසනාව අවසානයේ නන්ද අති උතුම් සෝවාන් ආර්ය මාර්ග ඵලය ලබා ගත්තා. බුදුරජාණන් වහන්සේ වඩින්නයි සූදානම් වෙන්නේ. නන්ද බුදුරජාණන් වහන්සේගේ පාත්‍රය ගත්තා. දැන් නන්දත් පසුගමන් කරනවා. සෑහෙන දුර පසුගමන් කළා. බොහෝ දුර ගමන් කළාට පස්සේ බුදුරජාණන් වහන්සේ නන්දට කතා කළා. දැන් පාත්‍රය අපිට දෙන්න. නන්ද ආපහු යන්න කියලා. බුදුරජාණන් වහන්සේගේ පාත්‍රය පිළිගන්වලා නන්ද යන්න පිටත් වුණා. හැබැයි නන්දට වැඩි දුරක් යන්න උනේ නැහැ. කැලෑවෙන් කවුද විදපු ඊතලයක් නන්දගේ ශරීරයේ සිදුරු කරගෙනම ගියා. මහා සංඝරත්නය බලාගෙන ඉන්නකොට නන්ද මහ පොළොව මත ඇදලා භාග්‍යතුන් වහන්සේ වෙදියා. භික්ෂු සංඝයාත් වැඩම කළා. උපස්ථාන ශාලාවට එකතු වෙච්ච සංඝයා සාකච්ඡා කරනවා භාග්‍යතුන් වහන්සේගේ වැඩම කිරීම නන්දට මහත් අයහපතක් කළා නේද කියලා. භාග්‍යතුන් වහන්සේත් වඩිනකොට මේ සාකච්ඡාව සිදුවෙමින් තිබුණ නිසා මහණෙනි මම එන්න කලින් මොන වාගේ කාරණාවක සාකච්ඡා කර හිටියද? භික්ෂුන් වහන්සේලා භාග්‍යතුන් වහන්සේට වැඳලා එකත් පසෙක වාඩි වෙලා මේ කාරණාව මතක් කළා. ස්වාමීනි නන්ද එදා අපිට පාත්‍රයේ භාග්‍යතුන් වහන්සේගේ පිළිගන්වලා ගෙදර යන්න හැරිලා වැඩි දුරක් ගමන් කළේ නැහැ. මගදීම මැරුණා ස්වාමීනි. භාග්‍යතුන් වහන්සේ එදා නන්දලාගේ ගෙවල් පැත්තට වැඩියේ නැත්තම් නන්ද අපේ පසුගමන් කිරීමකුත් කරන්නේ නැහැ. භාග්‍යතුන් වහන්සේගේ පසුගමන් කිරීම කරන්නේ නැහැ. එහෙනම් නන්ද ගෙදර තමයි ඉන්නේ. ඉතින් අද මේ පාරේ මේ වෙලාවට ආව නිසානේ නන්දට ඊතලිය වැදුනේ. ගෙදරට වෙලා හිටියනම් මේ කාරණාව වෙන්නේ නැහනේ කියන සාකච්ඡාවයි මේ සිද්ධ වෙන්නේ. ආන්ගේ කරුණ ආරම්භ මුල් කරගෙන තමයි අපි අර මාතෘකා කරගත්ත ගාථා රත්නය දේශනා කළේ. මහණෙනි එහෙම නෙමෙයි. නන්ද අද ගෙදර හිටියත් මැරෙනවා. නන්ද සිව් දිසාවෙන් කොයි දිහාවට ගියත් නන්ද මැරෙනවා. අපිත් එක්ක එන්නේ නැතුව නන්ද වෙන පැත්තකට ගියා නම් ඒත් නන්ද අද මැරෙනවා. මොන ක්‍රමයකින් හරි අද දවසේ නන්ද මැරෙනවා. නන්ද මරණයෙන් බේරන්න සුදුසෙක් හිටියේ නෑ කියන කාරණාව භාග්‍යතුන් වහන්සේ මතක් කළා. සිව් දිසාවෙන් කොයි දිසාවට ගියත් නන්ද මැරෙනවා. අද නන්ද මැරෙන දවස. මෙතෙක් භික්ෂූන් වහන්සේලා නොදන්න ඒ වගේම නන්දත් නොදන්න කාරණාවක් බුදුරජාණන් වහන්සේ දැනගෙන හිටියා. ඇයි බුදුරජාණන් වහන්සේ එදා ආරාධනාව බාරගත්ත දවසේ නන්දට උත්තරයක් නුදුන්නේ? දිනය ගැන. වඩින්නම් කියලා කිව්වා මිසක් දිනේ කිව්වේ නෑ. නන්ද හරි ශ්‍රද්ධාවන්තයි. ඒ වුණාට නන්දගේ ප්‍රඥාව මෝරලා නෑ. නන්දගේ ප්‍රඥාව ටිකක් මෝරණකම් තමයි දිනය ලබා නුදුන්නේ. නන්ද එදා මැරෙන බව භාග්‍යතුන් වහන්සේ දන්නේ කලින්මයි. ආන් ඒ නිසා නන්ද බුදුරජාණන් වහන්සේට
7 වෙනි දවසේ දන් දෙනකොට භාග්‍යතුන් වහන්සේ දන්නවා ආය නන්ද කවදාවත් දන් දෙන්නේ නැහැ කියලා. නන්ද පාත්‍රය අරගෙන බුදුරජාණන් වහන්සේගේ පිටිපස්සෙන් තියෙන පියවරක් ගානේ බුදුරජාණන් වහන්සේ දන්නවා ඔය තියෙන අඩිය පහු කරලා ඔබ ආපහු යන්නේ නැහැ. නන්දගේ මාලිගාවෙන් එළියට බහිනකොට දන්නවා නන්ද ඔබ ආයේ ওই ගෙදරට අඩිය තියන්නේ සිහියෙන් පණ පිටින්. නන්ද ඔබ මේ ගේට්ටුවෙන් ඇතුළට අය ජීවිතේ අරන් ඇතුළු වෙන්නේ නැහැ. ඒ වාගේ පහු කරන අඩියක් ගානේ භාග්‍යතුන් වහන්සේ දන්නවා මේ අඩිය පහු කරලා ආපහු යන්නේ නැහැ කියලා. එතකොට මේ භික්ෂූන් වහන්සේලා රහත් නොවිච්ච භික්ෂූන් වහන්සේලා හිතපු දේවල් භාග්‍යතුන් වහන්සේ දන්නේ බොහොම හුඟක් කලින්. එතකොට නන්දගේ පාත්‍රයේ බුදුරජාණන් වහන්සේ ඉල්ලගත්තේ නන්දගේ අතින්. නන්ද තව ජීවත් වෙන්නේ ඊටාම සුළු මොහොතයි කියන කාරණාව දැන. නමුත් නන්දට භාග්‍යතුන් වහන්සේ සඳහන් කළාද නන්ද පාත්‍රයේ පිළිගන්වලා ඔතනම හිටගෙන ඉන්න ටික වෙලාවක් ඊට පස්සේ යන්න කියලා. එහෙම සඳහන් කළේ නැහැ. දන්නවා දැන් හැරිලා මද දුරයි නන්ද මේ ලෝකේ ඇතහැරලා යනවා. ඉතින් කෙනෙකුට එතකොට හිතෙන්නේ නැද්ද ඇයි බුදුරජාණන් වහන්සේ නන්ද බේරගත්තේ නැත්තේ කියලා? එහෙමත් හිතෙන්න පුළුවන්. පින්නතනේ භාග්‍යතුන් වහන්සේ නන්ද බේරලා ඉවරයි. බුදුරජාණන් වහන්සේගේ සරණ ලැබෙන හැටි සාමාන්‍ය අපිට තේරෙන්නේ නැහැ. භාග්‍යතුන් වහන්සේගේ සරණ නමුත් තියෙනවා. උදාහරණයක් හැටියට අපේ පින්නතුන් කල්පනා කරන්නකෝ අර පාණ්ඩු රෝගයක් හැදිලා මැරෙන්න වැටිලා හිටපු මට්ට කුණ්ඩලිය ගැන. කාගේවත් සරණක් නැහැ දැන්. තාත්තගේ පිහිටක් නැහැ. මැරෙනකන් එළියට දාලා. බුදු පියාණන් වහන්සේගේ මහා කරුණාව නිසා භාග්‍යතුන් වහන්සේ මට්ට කුණ්ඩලීට පේන්න වැඩ හිටියා. මට්ට කුණ්ඩලී පිච්ච පැත්තට හැරිලා හිටියේ. භාග්‍යතුන් වහන්සේගේ අපූර්ව රශ්මික දම්බය ඒ බිත්තියට එල්ල කළා. කවදාවත් ජීවිතේ දැකලා නැති තරම් මේ ලස්සන ආලෝකය කොහෙන්ද කියලා හැරිලා අමාරුවෙන් හැරිලා බලනකොට ඔහු දැක්කේ බුදුරජාණන් වහන්සේගේ මුව මඩල. එයින් ඇති වුණ චිත්ත ප්‍රීතියෙන් ඔහු මරණයටපත් වෙලා දෙව්ලොව ඉපදුණා. එතකොට කෙනෙකුට අහන්න බැරිද ඇයි බුදුරජාණන් වහන්සේට මට්ට කුණ්ඩලීගේ ලෙඩේ සනීප කරලා ජීවිතේ රැකලා දෙන්න තිබ්බේ නැද්ද කියලා? එහෙම හිතන්න පුළුවන් කෙනෙකුට. ඒ පින්නතරි චත්තමානවක චත්ත කියන තරුණයා ශිල්ප ඉගෙනගෙන තමන්ගේ ගෙදර ඇවිල්ලා ගුරුවරයාට දෙන්න තියෙන ගුරු පඬුර අරගෙන කහවණුත් අරගෙන ආපහු සැරයක් ගුරු ගෙදර යනවා. හැන්දෑවෙමයි කලින් දවසේ යන්න ලෑස්ති වුණේ. නමුත් රෑ වෙච්ච හින්දා අම්මයි තාත්තයි යන්න දුන්නේ නැහැ. පහවදා උදේම ගිහිල්ලා ගුරු පඬුරු දීලා එන්න කිව්වා. උදේම පිටත් වුණා. මහා කරුණා සමාපත්තියෙන් ලෝක ධාතුව බලා වදාරන වෙලාවේ එදා භාග්‍යතුන් වහන්සේ මේ චත්තමානවක දැක්කා. බෞද්ධ දරුවෙක් නෙමෙයි චත්තමානවක කියන්නේ. නමුත් මොහුට පෙරපින් තියෙනවා. මොහුට පිහිට වෙන්න ඕනේ මම. මගේ පිහිට මේ වෙලාවේ ලබන්න සුදුසුයි මොහු. අපේ බුදුරජාණන් වහන්සේ මගට වැඩම කරලා චත්තමානවකට පේන්න වැඩ හිටියා. බුදුරජාණන් වහන්සේ දැක්කම චත්තමානවක ළඟට ආවා. බුදුරජාණන් වහන්සේට වැඳලා සතුටු සාමීචියේ ටිකක් කතා බහ කළා. කතා බහ කරනකොට බුදුරජාණන් වහන්සේ චත්තමානවකගෙන් ඇහුවා චත්ත ඔබ තෙරුවන් සරණ ගිහිල්ලාද කියලා.
නෑ ස්වාමීනි. එහෙම කල්පනාවක් නැද්ද? ස්වාමීනි ඔය තෙරුවන් සරණ ගියහම මට ලැබෙන ලාභය මොකද්ද කියලා අහුවහම තෙරුවන් සරණ යෑමේ ලාභය භාග්‍යතුන් වහන්සේ මේ මානවකයාට කියලා දුන්නා. ඔහුට බොහෝම සතුටුයි. ඔහු බුදුරජාණන් වහන්සේට මතක් කළා ස්වාමීනි ඒ උතුම් රත්නත්‍රයේ සරණ යන්න මම කැමතියි. බුදුරජාණන් වහන්සේ චත්ත මානවකට කරුණු පැහැදිලි කරලා දීලා බුදු ගුණ, දහම් ගුණ, සංඝ ගුණ අන්තර්ගත ගාථා 3ක් දේශනා කොට වදාළා. ඒ ගාථා 3 අපේ පින්නතුන් හැමෝම වගේ දන්නවා. මොහුට හරි සතුටුයි. ඔහු මේ ගාථා 3 සජ්ජායනා කර කර ආචාර්යවරයා හොයාගෙන යන්න පිටත් වුණා. දැන් චත්තමානෝක දන්නවද තමන් මගදී මරනවා කියලා? බුදුරජාණන් වහන්සේ දන්නේ නැද්ද? දන්නවා. තව ටිකකින් මගදී චත්තමානෝක හොරු විසින් මරනවා. කහවණු ටික පැහැර ගන්නවා. චත්තමානෝකට ඉගෙනගත්ත ශිල්ප වලින් වැඩක් ගන්න පුළුවන් වුණාද? ගුරු ගෙදරින් පිටත් වුණා. කහවණු ටික අරගෙන යනවා ගුරු පඬුරු දෙන්න. ඉතින් යනකොට අතරමඟදී මරනවා. අවුරුදු ගාන නැත්නම් දීර්ඝ කාලයක් ඉගෙනගත්ත ශිල්ප වලින් කිසිම වැඩකුත් නැහැ, කහවණුත් නැහැ, ජීවිතෙත් නැහැ. එහෙනම් ඉතින් භාග්‍යතුන් වහන්සේ කියන්න තිබුණානේ මානවක අද ඔය පාරේ යන්න එපා. හොරු බලාගෙන ඉන්නවා ඔබ එනකම්. ආපහු යන්න ගෙදර. නැත්තම් එන්න මාත් එක්ක යන්න. ඉතින් එහෙම එක්ක යන්න එපා. එක්ක ගියේ නෑනේ. තෙරුවන් සරණ ගියපු කෙනෙක් බවට පත් කරලා භාග්‍යතුන් වහන්සේ වෙටියා. චත්තමානෝක මගදී මැරුවා. මරණයත් එක්කම චත්තමානෝක ගිහිල්ලා දිව්‍ය ලෝකේ උප්පත්තිය ලැබුවා. මව්පියන්ට පස්සේ ආරංචි වුණා. මව්පියෝ අඬාගෙන වැළපීගෙන ඇවිල්ලා චත්තගේ දේහය ආදාහනය කරනවා. චත්තමානෝක ඉපදිච්ච දිව්‍ය ලෝකේ Tamanට පහළ වුණ දිව්‍ය විමානයත් අරගෙනම මනුස්ස ලෝකෙට එනවා. ඇවිල්ලා මව්පියන්ටත් කතා කරනවා. Tamanට මේ පිහිට උනේ කවුද? භාග්‍යතුන් වහන්සේ කියන කාරණාව මව්පියන්ටත් මතක් කරලා මව්පියොත් තෙරුවන් සරණ ගියපු අය බවට පත් කරන්න කටයුතු කරනවා. දැන් බාණ්ඩක භාග්‍යතුන් වහන්සේගේ සරණ ලැබිලා තියෙන හැටි අපි බලාපොරොත්තු වෙච්ච විදිහටද සරණ ලැබිලා තියෙන්නේ? නේ අපි බලාපොරොත්තු නැති විදිහකට. අපේ භාග්‍යතුන් වහන්සේගේ කාලේ එක තරුණ ස්වාමි පුරුෂයෙක් තමන්ගේ ස්වාමි දියණියත් එක්ක ස්වාමි දියණියගේ සහෝදරයාගේ ගෙදර යනවා. භාග්‍යතුන් වහන්සේ මහා කරුණා සමාපත්තියෙන් ඒ දෙපළ දැක්කා. ඒ අයගේ ජීවිතයට එළඹෙන අනතුරක් දන්නවා. ඒ තරුණියට මූණ පාණ්ඩ වෙන සිද්ධිය දන්නවා. නමුත් භාග්‍යතුන් වහන්සේගේ පිහිට ලැබුණොත් ඇයත් ඇගේ ස්වාමියාත් සෝවාන් වෙන බවත් ඔවුන්ට අනාගතයේ උපදින දරුවත් මේ ශාසනයේ පැවිදි වෙලා රහත් වෙන බවත් භාග්‍යතුන් වහන්සේ දන්නවා. ආන් ඒ නිසා ඔවුන් එන මග ඔවුන් සොයාගෙන පෙරමගට වැඩලා ඔවුන් තිසරණෙහි පිහිටවලා ඔවුන්ට පන්සිල් සමාදන් කෙරෙව්වා. දිවි හිමියෙන් ඒ සීලය රැකගන්න කියලා භාග්‍යතුන් වහන්සේ ඔවුන්ට මතක් කරලා භාග්‍යතුන් වහන්සේ වැඩියා. අන්තිමට තමන්ගේ සහෝදරයා තමන්ගේ සහෝදරිය මරන්න කැලේට ඇදගෙන යනවා. සහෝදරයාගේ බිරිඳගේ ඉල්ලීමට ඇය මරන්න කැලේට ඇදගෙන යනවා. කැලේට ඇදගෙන යනකොට ඇය කියනවා අනේ ස්වාමීනි මගේ දරුවා බිහි වෙන්න ළඟයි. ඇයට ලැජ්ජයි සහෝදරයා ළඟ ඉන්නවා. ටිකක් ඈතට යන්න මං දරුවා බිහි කරනකම්.
මේ පුද්ගලයාට මේ මොකවත් ඇහෙන්නේ නැහැ වාගේ. ඒ කෙස් වැටියෙන් අල්ලගෙන ඇදගෙන යනවා කැලෑවේ තිබුණ ලොකු නුග ගහක් යට ඇය මරලා දාන්න. ඇදගෙන යනකොට දරුවා බිහි වුණා. දැන් දරුවා මග මොහු ඇදගෙන යනවා. ඒ කල්පනා කරනවා මට දැන් නම් කාගේවත් සරණක් නැහැ. මේ කැලෑවේ ඇති දර කඩන්න වැල් අදින්න ආපු මිනිස්සු මාව බේරගන්න කියලා කෑ ගැහුවොත් එහෙම කෙනෙකුට නමුත් ඇහිලා එන්න පුළුවන්. දුවගෙන එන්න පුළුවන්. නමුත් ඔවුන් ඇවිල්ලා මගේ සහෝදරයාට ගහයි. මගේ සහෝදරයා කාගින්වත් ගුටි නොකෑව යුතුයි. ඔහු පිළිබඳව මෛත්‍රී සිතක් ඇති කරගත්තා. එහෙමනම් සහෝදරයත් බේරගෙන ජීවිතෙත් බේරගන්න විදිහක් නැහැ. දැන් තියෙනවා නම් සරණ මට තුනුරුවන්ගේ සරණ විතරයි කියලා තුනුරුවන් සිහිපත් කළා. අර නුග ගහේ ඉන්නවා විශාල රුක්ෂ දේවතාවෙක්. මේ විශාල නුග ගහේ රුක්ෂ දේවතාවෙක් ඉන්නවා. මේ රුක්ෂ දේවතාව කල්පනා කළා අනේ මේ කාන්තාව මොනතරම් මෛත්‍රී ගුණයෙන් යුක්තද. තමන් මරන්න අරගෙන යන කෙනාටත් මෛත්‍රී කරනවා. ඇය භාග්‍යතුන් වහන්සේ සරණ ගියපු ශ්‍රේෂ්ඨ ශ්‍රාවිකාවක්. මෙවන් සිල්වත් ගුණවත් තැනැත්තියක් මගේ විමානයේ ළඟ මැරුවොත් දේව සභාවට ගියහම දෙවි රජවරු මට චෝදනා කරනවා. ඒ නිසා මම ඇය බේරගත යුතුයි කියලා කල්පනා කරලා ඇගේ ස්වාමියාගේ වෙස් අරගෙන එතෙන්ට ඇවිල්ලා සහෝදරයා බය කරලා පන්නලා ඇයත් ඇගේ දරුවත් රථයක නංවගෙන සවැත් නුවරට කරගෙන ගිහිල්ලා ආරක්ෂාකාරීව අම්බලමක නතර කළා. දැන් ඇය යන්නේ ස්වාමියාත් එක්ක. ඇය අම්බලම නතර කරලා ඔහු අතුරු දාන්නා. පහුවදා ඇගේ ස්වාමියා සවැත් නුවර ඇතුල් නගරේ කිසියම් කටයුත්තකට ඇවිල්ලා ආපහු ගෙදර යන්න යන ගමන් අම්බලම ඉන්න බිරිඳ දැක්කා. ළඟට ගිහින් කතා කරලා කොහොමද ආවේ? කවුද එක්ක ආවේ? නොයෙක් ප්‍රශ්න ඇහුවා. ඇයි කියනවා ඇයි ස්වාමීනි එහෙම අහන්නේ? ඊයේ ඔබමනේ රාත්‍රියේ මම එක්ක ආවේ මෙතෙන්ට. ඔහු කියනවා නෑ මම නෙමෙයි එක්ක ආවේ. අන්තිමට ඇය කරුණු කාරණා තේරුම් අරගෙන සියලුම විස්තරය ඔහුට කීවා. බොහෝම සතුටින් බිරිඳත් එකතු කරගෙන ගෙදර ගියා. එදා අපි දෙන්නට බුදුරජාණන් වහන්සේ මතක් කරපු දේ තෙරුවන් සරණ ගිහිල්ලා හැම වෙලාවෙම පන්සිල් මත ඉන්න කියලා. අනේ මේ ලැබුණේ භාග්‍යතුන් වහන්සේගේ සරණමයි. දෙන්නම ගිහිල්ලා කාරණාව බුදුරජාණන් වහන්සේට කියලා තමන්ගේ දරුවගේ ජීවිතෙත් බේරුණේ භාග්‍යතුන් වහන්සේ නිසා දරුවට නම තිබ්බ සරණ කියලා. භාග්‍යතුන් වහන්සේගේ සරණ නිසායි අම්මටයි දරුවටයි දෙන්නටම ජීවිතය ලැබුණේ. එදා භාග්‍යතුන් වහන්සේගෙන් බණ අහලා මව්පියෝ සෝවන්නා. බාණ්ඩ භාග්‍යතුන් වහන්සේ පිහිට වෙලා තියෙන හැටි. එතකොට මේ අපි සාකච්ඡා කරන ධර්මකාරණාවේ නන්දට භාග්‍යතුන් වහන්සේ පිහිට වෙලා තියෙන හැටි. නන්ද මරණයෙන් බේරුවේ නෑ. නමුත් එදා කරපු අනුශාසනාවේදී නන්ද සෝවාන් වෙලා ඉන්නේ. නන්ද අද අනිවාර්යෙන් මැරෙනවා. නමුත් නන්ද මේ ජීවිතෙන් බේරුවේ නැති වුණාට නන්ද සතර පායෙන් බේරලායි තියෙන්නේ. කෙනෙක් සෝවාන් ආදී උතුම් මාර්ග ඵලයකට එනවා කියලා කියන්නේ ඒක මොන තරම්නම් ලාභයක්ද? පින්නතුනි අද මේ ධර්ම දේශනාව කරන මම ධර්ම ශ්‍රවණය කරන අපේ මෑණිවරු ඇතුළු මේ සත්පුරුෂ පින්වත් පිරිස අපි මේ සසරින් තාම නිදහස් වෙලා නැහැ. අපිට තාම බේරෙන්න හේතුවක් කාරණාවක් පේන්නේ. අපි අද මෙහෙම හිටියට ඉගෙන කියාගෙන ගෙවල් දොරවල් හදාගෙන හොඳට උයා පිහාගෙන අනුභව කරලා වස්ත්‍ර ඇඳගෙන සැප සහිතව ගමන් බිමන් යමින් මෙහෙම හිටියට අපි අපායට යන්න
කොයිතරම් පව් කරපු අයද? මේ ජීවිතේ කතා කරන්න පුළුවන් මතක ඇති කාලයක කුරා කූඹුවෙක්වත් මරලා නැහැ කියලා. ඒ වුණාට මේ අනාදිමත් කාලයක් සංසාරේ කරපු පව් ඔක්කොම ගෙවලද මේ ඉන්නේ? අවීචියේ යන්න කරපු පව් තියෙනවා. ඒ පෙර ජීවිතවල ඉපදිලා අම්මටත් ගහලා තියෙනවා. තාත්තටත් ගහලා තියෙනවා. ගුරුවරුන්ටත් ගහලා බැනලා තියෙනවා. තව කරන්න පුළුවන් නොයෙක් පාපතර වැඩ කරලා රැස් කරගත්ත පව් සීමාවක් නෑ. නොයෙක් වර නිරයවල් වල සතර අපායේ ඉපදිලා දුක් විඳලා තියෙනවා. නමුත් අවීචියේ යන්න තරම් කරපු පව් කඳු වල සීමාවක් නෑ තාම. පිටිපස්සේ ව ගොඩ ගෙහිලා තියෙනවා. අවස්ථාව එළඹිච්ච ගමම්ම නිරයට ගෙනියනවා. තිරිසනෙක් කරනවා. ඒ තිරිසනෙක් කරනකොට කූඹියෙක් බවට පත් කරන්නත් පුළුවන්. මදුරුවෙක් බවට පත් කරන්නත් පුළුවන්. මඩ ගොඩක, කුණු ගොඩක, වැසිකිලි වලක පණුවෙක් බවට පත් කරන්න හේතු වෙන අකුසලුත් මංගාව තියෙනවා. අසූචි ගොඩක දුගඳ ආග්‍රහණය කරන ඉහෙඳ මැස්සෙක් බවට පත් කරන්න හේතු වෙන අකුසලුත් මේ හිටියට අපි ඔක්කොම ළඟ තියෙනවා. ඒවා විපාක දෙන්න තියෙන මොහොතක උතුම් බුද්ධාන්තරයක් නිසා කරගත්ත ශ්‍රේෂ්ඨ පුණ්‍ය කර්මයක් දුගතියට යන්න තියෙන මග හරහට හිටපු නිසා අපි සුගතියට ඇවිල්ලා ඉපදිලා ඉන්නේ. නැතුව මේ පින්ම කරලා ඇවිල්ලා ඉපදිලා නෙමෙයි. අර කුසලයේ හරස් වෙච්ච නිසා යන්න තිබිච්ච ගමන වෙන පැත්තකට හැරුණා. නමුත් අර පව් ඉවරද? ඒව තියෙනවා. බුදුරජාණන් වහන්සේ ඒ කරුණ හොඳට පැහැදිලි කරලා දුන්නත් අපිට තේරෙන්නේ නැහැ. අච්චර පව් කන්දක් මට තියෙනවා. මම තවත් දැන් මොකද කරන්නේ? මෙහි ඉපදිලා තවත් අකුසල් කර අර පව් කන්ද පුරවනවා. පෙර කරපු පින් තමයි මේ භුක්ති විඳගෙන යන්නේ. හොඳට ඉගෙන ගන්න පුළුවන් උනේ පෙර පිනක් නිසා. යාන වාහන හම්බුනේ පෙර පිනක් නිසා. හොඳට කෑම බීම අනුභව කරන්න හොයාගන්න පුළුවන් උනේ පෙර පිනක් නිසා. හොඳ මව්පියෝ ළඟ ඉපදුනේ, හොඳ ස්වාමි භාර්යාවෝ ලැබුණේ, කීකරු දරුවෝ ලැබුණේ පෙර පින් නිසා. තාමත් ජීවත් වෙලා මේ ඉන්නේ පෙර පින් නිසා. මැරෙන්න හේතු කීයක් නම් මේ පින්නතුන්ගේ ජීවිතවලට එළඹිලා ඇද්ද මේ වෙනකොට? පින්නතුනි, අපි එදිනෙදා කරන හැම කටයුත්තක්ම මරණයට හේතුවක්. සමහර වෙලාවට ගන්න කෑම ටික හිර වෙලත් මැරෙනවා. හිර වුණ කෑම ටික පල්ලෙහාට දාගන්න බොන වතුර ටික හිර වෙලත් මැරෙනවා. හදිස්සියේ පළතුරු ගෙඩියක් කඩා ගන්න නමුත් තමන්ම හිටවපු ගහකට ගොඩ වුණත් වැටිලා මැරෙන්න ඉඩ කඩ තියෙනවා. හදාගත්ත ගේ ඇතුලේ පඩියෙන් වැටිලා මැරෙනවා. සමහර මලගෙවල් වල ගියාම කිය අඬනවා මෙතනින් වැටුනේ. ඉතින් මේ පඩියෙන් වැටිලා මැරෙන්න තරම් දෙයක් මෙතන තිබ්බද කියලා අහනවා. ඉතින් මේ හදාපු ගෙදර පඩි පෙලෙන් වැටිලා මැරිලා. නාන කාමරේ ඉස්සලා වැටිලා මැරිලා. එහෙම හිතන්නකො එතකොට ඇඳෙන් වැටිලත් මැරෙනවා. මොන කාරණාව ළඟද මරණයට හේතුවක් නැත්තේ කියලා. ඒ තරම්ම හේතු තියාගෙන මැරෙන්න අවුරුදු 50ක් 60ක් තාමත් ජීවත් වෙනවා කියලා කියන්නේ ඒ සියලුම හේතු අභිභවනය කරපු කුසල කර්මයක් අපි ළඟ තියෙනවා. එහෙනම් මේ ජීවත් වෙනවා කියලා කියන්නේ පෙර කරපු පින වේගෙන් ක්ෂය වෙනවා. වාහනයක් ගමන් කරන්න ඉන්ධන අවශ්‍යයි වගේ
මේ ජීවිතේ ඉපදිච්ච දවසේ ඉඳලා අද මෙතෙන්ට එනකන් පවත්වගෙන එන්න අපි සෑහෙන්න දහණය කළා මොනවද? පෙර කරපු පින්. එතකොට පින් ටික තමයි දහණය වුනේ. ඒ පින් දහණය වෙන අතර මම තව හුඟක් පව් රැස් කරලා අර තියෙන පව් කන්ද පෝෂණය කරලා තියෙනවා. නමුත් කල යුත්තේ ලැබුණේ පුදුම අවස්ථාවක්. ඒකෙන් ප්‍රයෝජන අරගෙන වහ බොහෝ කුසල් රැස් කරගෙන නැවතත් සුගතියක උපදින මට්ටමටපත් වෙන්න. එහෙම වුණා කියලා අර පව් කන්ද ඉවර වෙන්නේ නැහැ. කවදා හරි දවසක අවස්ථාව ආවොත් සෝවාන් වෙන්න. එදාට අර පව් කොච්චර තිබුණත් ඒ අකුසලයට මාව සතර අපායට නම් ගෙනියන්න වෙන්නේ නැහැ. සසරින් මිදෙනතුරු උපදින සුගතිගාමි ආත්මවල අර අකුසල් මට විපාක දෙන්න පුළුවන්. ප්‍රාණඝාත කරලා තියෙන නිසා අකාලේ මැරෙන්න පුළුවන්. රාරක්කු බීලා තියෙන නිසා උම්මත්තක වෙලා උපදින්න පුළුවන්. හැබැයි ඉතින් සෝවාන් ආදී උතුම් ආර්ය මාර්ගඵලය ලැබලා තිබුණොත් මේ වාගේ උතුම් සුගතියක උපදිනවා. ඒ ඉපදිලා පිළිකා හැදෙන්න පුළුවන්, අකාලේ මැරෙන්න පුළුවන්, වාහන වලට යට වෙන්න පුළුවන්, එහෙම මැරෙන්න පුළුවන්. හැබැයි එහෙම මැරුණත් ආය සුගතියක උපදිනවා මිසක් සතර අපායි කොහෙවත් යන්නේ නෑ. ඒක තමයි මේ අති උතුම් සෝවාන් භවයේ තියෙන පුදුම ලාභය. නිරේට ගෙනියන්නේ සතර අපායට ගෙනියන්නේ. ඒ නිසා මේ ලැබිච්ච අවස්ථාවේ අපි උපරිම ප්‍රයෝජනයක් ගන්න ඕනේ. දැන් ගාථාරත්නේ අපි සඳහන් කළා වැරදියට පිහිටවාගත්ත හිත අපිට මහා බලවත් නපුරක් කරනවා කියලා. එතන වැරදියට පිහිටවාගත්ත හිත කියලා කියන්නේ දස අකුසල කර්මපතයන්ගෙන් යුක්ත හිත. මොනවද දස අකුසල කර්මපත කියන්නේ? කයෙන් කරන වැරදි 3යි, වචනයෙන් කරන වැරදි 4යි, හිතින් කරන වැරදි 3යි. ප්‍රාණඝාතය, අදත්තාදානය, කාම මිත්‍යාචාරය. කයෙන් කරන වැරදි. බොරු කියනවා, කේලම් කියනවා, පරුස වචන කියනවා, හිස් වචන කියනවා, වචනයෙන් කරන වැරදි. අවිද්‍යාව, ඒක දැඩි ලෝභය, ව්‍යාපාද, කේන්ති ගන්න බව, ද්වේෂ සහගත බව, මිත්‍යා දෘෂ්ටි, සම්මා දිට්ඨියෙන් පිට මිසදිටු අදහස් දරනවා, මිසදිටු ක්‍රියාකාරකම් වල යෙදෙනවා. එතන කාරණා 3යි. ඒ හිතෙන් කරන වැරදි. මේවට කියනවා දස අකුසල් කියලා. කයෙන් 3යි, හිතෙන් 3යි, 6යි, වචනයෙන් 4යි, 10යි. යමෙක් මේ දස අකුසල් වලින් යුක්තයි නම් ඒ පුද්ගලයාට මරණයෙන් පස්සේ උරුම නිරය සතර අපාය. මේක අපේ භාග්‍යතුන් වහන්සේ තවත් සූත්‍රවලත් දේශනා කොට වදාළා. අසිබන්ධක ගාමිනීට දේශනා කරපු සූත්‍ර දේශනාවෙත් මේ දස අකුසලයේ ගැන අපූර්ව විස්තරයක් කරලා තියෙනවා. යමෙක් දස අකුසලයෙන් යුක්ත නම් ඔහු සතර පායෙන් බේරන්න හරි අපහසුයි. එනම් වැරදියට පිහිටෝපු හිත කියලා කියන්නේ ආන්ගේ අකුසල කර්මපතේ පිහිටෝපු හිත. ආන්ගේ හිත හොරෙක් කරන අපරාධයට වඩා භයානකයි. වෛරක්කාරී කරන අපරාධයට වඩා භයානකයි. එතකොට පින්නතුනි ඔබත් මමත් මේ ජීවිතයේ ගෙවන අතරතුර ඔය වැරදි වලට අහු වෙලා නැද්ද? අහු වෙච්ච අය. ඒ කියන්නේ අපි භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු හැටියට දැන් කවුද? වැරදිකාරියෝ. දේශනා කළේ සබ්බ පාපස්ස අකරණ. සියලු පව් නොකරන්න කියලා දේශනා කළේ. ඉපදිලා තියෙන පව් නැත්නම් ඉපදිලා තියෙන අකුසල් පුළුවන් තරම්
නැති කරන්න කටයුතු කරන්න. නමුත් අලුතෙන් අකුසල් උපදින එක නතර කරගන්න. උපන් කුසල් වර්ධනය කරන්න. නූපන් කුසල් උපදවන්න. ඒකයි සබ්බ පාපස්සා කරන. එහෙනම් අපි ගාව පෙර පව් තියෙනවා. ඒ තියෙන පව් වලට තව පව් එකතු කරලා හරියන්නේ නැහැ. එහෙමනම් මේ කාරණාවට අනුව අපි හැම කෙනෙක්ම අනාගතයේ ඊතා අවාසනාවන්ත දඬුවම් විඳින්න තරම් සුදුසු මහ බරපතල වැරදි කරපු අය. අනාගතේ අපිට ඒකාන්තයෙන් දඬුවම් નિયમિતයි. වැරදි කරලා ඉන්නේ අපි. වාග්යතුන් වහන්සේට කීකරු වෙලා නැහැ. එහෙම ලොකු දිවි අනතුරක් ඉස්සරහ තියෙනවා. තවත් ඒ අනතුරට ලං වෙන්න වැඩ කරනවට වඩා එයින් ටික ඈතට යන්න අවස්ථාව යොදා ගන්න මේ ලැබුණ උතුම් ජීවිතය ශ්‍රේෂ්ඨ බුද්ධාන්තරයක ලැබුණ සම්මාදිට්ඨික ජීවිතයෙන් හැබැයි ප්‍රයෝජනයක් ගන්න. තමන්ට ලැබුණ ජීවිතයට උතුම් සාධාරණයක් කරන්න. සතර අපායට පිටුපාල සුගතිය පැත්තට යන්න යම් කෙනෙක් කටයුතු කරන්න කල්පනා කළොත් ඔහු මේ ලෝකේ මහා උතුම් පුද්ගලෙක්. ඒක හැමදාම කරන්න බෑ. බුද්ධෝත්පාද හම්බෙන්නේ සම්මාදිට්ඨික මනුෂ්‍ය ජීවිතය ලැබෙන්නේ. ඒ නිසා මේ ලැබිලා තියෙනවා සම්මාදිට්ඨික ජීවිතයක් බුද්ධෝත්පාදයක්. කුසල් කර කර නිවන් දක්නා ಜಾති දක්වා තව කුසලයෙන් පොහසත් වෙන්න සම්මා දිට්ඨික වන්නෙම්වා කියන ප්‍රාර්ථනාව හරි වටිනවා. එවන් උතුම් ප්‍රාර්ථනා පිහිටවාගෙන නැවත ඉපදුනත් මිත්‍යා දෘෂ්ටික කුලයක නොයිපදී අබුද්ධෝත්පාද කාලයක උප්පත්තිය ලැබුවත් නිර්මල ධර්මයේ වැටහිලා පාප මිත්‍රයන්ගෙන් ඈත් වෙලා කල්යාණ මිත්‍ර ආශ්‍රයෙන් සසර දිනන්න කටයුතු කරගන්න මේ රැස් කරගන්න උදාරතර පුණ්‍ය සම්භාර ධර්මයන් සියල්ලක් අපට හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. පින්නතුනි, අද මේ උතුම් ධර්ම දේශනාවේ දායකත්වයේ දරනු ලබන්නේ වාරියපොළ රන්දෙනිය වැවපාරේ පදිංචි සමන් මාන්නපෙරුම මහත්මයා සහ නිලූෂා රාජකරුණා මහත්මිය විසින් පුණ්‍යානුමෝදනා කරනවා. ධර්ම දානමය කුසල කර්මයේ සම්පූර්ණ කර ගැනීම සඳහා අප ගැන අනුකම්පාවෙන් වැඩමවා වදාළ පින්වත් දේශකයාණන් වහන්සේට නිදුක් බව, නිරෝගී බව, චිරජීවනයේ ලැබේවා. ලෝක සත්වයා සුවපත් කරවමින් සසරින් එතර කරවීමට මේ පින් හේතු වාසනා වේවා කියලා බොහෝම කල්යාණ මිත්‍ර සිතින් යුක්තව අපට ආශිර්වාද කරනවා. කෝරළයාගම ධම්මමිත්තා සිල්මෑණියන් වහන්සේටත් සේරුවිල සුදීරා සිල්මෑණියන් වහන්සේටත් සසරින් එතර වීමට මේ උතුම් කුසලයේ හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මිය පරලෝ යන්නට යෙදුන එම් පුංචි බණ්ඩා පියාණන්ටත් කෝෂිලා ප්‍රනාන්දු සිඟිති දියණියටත් ප්‍රේමලතා පස්ස පෙරුම මෑණියන්ටත් මේ පින් අනුමෝදන් වේවා. වාරියපොළ රන්දෙනිය වැවපාර පදිංචි ආර්.එම්. උක්කෝ අම්මා මෑණියන්ටත් සෙනුදි මාන්නපෙරුම දිනුදි මාන්නපෙරුම දියණියන් දෙපළට නොච්චිය අඹගහගම පදිංචි ප්‍රේමලතා ඒකනායක මෑණියන්ට විමල රත්න පියාණන්ට දේශකයාණන් වහන්සේගේ මව්පියන්ටත් මේ පින්කමෙන් රැස් කරගත් සියලුම පින් අඩු නැතුව අනුමෝදන් වේවා. ආශිර්වාදයක් වේවා. නිදුක් වේවා, නිරෝගී වේවා, සසර දුකින් මිදෙත්වා. අනන්ත සසර පටන් මේ මොහොත දක්වාම අපගේ මව්පියන්, ගුරුවරුන්, ඥාතීන්, කල්යාණ මිත්‍රයන් වූ සියලු දෙනාටම
මේ පින් අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මෙම පින් කටයුත්ත සාර්ථක කර ගැනීම සඳහා උදව් උපකාර කළ බෞද්ධ මාධ්‍ය ජාලයේ සියලුම දෙනාටම මාන්න පෙරුම අමරසේන දෙපළටත් පැමිණ සහභාගී වූ ඥාතීන් සියලු දෙනාටම සද්ධර්ම ශ්‍රවණය කරන්නා වූ සියලුම සත්පුරුෂයන්ටත් මේ පින් අනුමෝදන් වේවා. කෝටි ලක්ෂයක් සක්වලේ සියලුම ආර්යයන් වහන්සේලාට සහම්පති මහා බ්‍රහ්ම රාජයන් වහන්සේ සනන් කුමාර ගටිකාර තිස්ස කියන බ්‍රහ්ම රාජෝත්තමයන්න් වහන්සේලා ඇතුළු සියලුම සත්පුරුෂ වූ බ්‍රහ්ම රාජයන්ටත් සදිව්‍ය ලෝක වාසී වූ සියලුම ආර්යයන් වහන්සේලාටත් සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ ඇතුළු 33 මහා දෙවි රජුන්ටත් උන්වහන්සේලාගේ පිරිසටත් අපගේ ඉෂ්ට දේවතාවුන් වහන්සේලාටත් මේ පින් අනුමෝදන් වේවා. අප විසින් රැස් කර ගන්නා ලද්දා වූ මේ මහා පුණ්‍ය සම්භාරයෙන් කෙටිම කාලයකින් පහසුම ආකාරයෙන් සුඛ ප්‍රතිපදාවෙන් සියලු දුකෙන් මිදෙම්වා. මේ සියලු කෙලෙස් බරින් නිදහස් වෙම්වා. අජර වූ අමර වූ නිවන ලැබ සැනසෙම්වා කියලා ප්‍රාර්ථනා කරනවා. දායක පින්තුන්ගේ උතුම් ප්‍රාර්ථනා සියල්ල ඒ ආකාරයෙන්ම මුදුන්පත් වේවා. අවසන ඊ타ම ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් අමා මහ නිවනින් සැනසෙන්න මේ පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. සාදු සාදු සාදු. පින්වත්නි, පුරා හෝරාවකට ආසන්න කාලයක් ඔබටත් මටත් ධර්මයෙන් අනුශාසනා කළ පූජනීය කෝරළයාගම සරණතිස්ස පින්වත් ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයත් උන්වහන්සේ ප්‍රාර්ථනීය බෝධියකින් ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධය පිණිසත් අප විසින් රැස් කර ගන්නට යෙදුණු සියලු කුසල් උන්වහන්සේට සාදු නහද පවත්වා අනුමෝදන් කරමු. සාදු සාදු සාදු. පින්වත්නි, සමගින් බෞද්ධ නාලිකාවේ මහනුවර මධ්‍යස්ථානයේ මගින් ඔබ වෙත ගෙනා මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් නිමාවට පත්වනවා. ධර්ම ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාට මේ ගෞතම බුදු සසුනේදීම ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා. තෙරුවන් සරණයි.